හායි යාළුවනේ, ඉතින් සුබම සුබ දවසක් අපි ගන්නා SS Property YouTube එකට. ඉතින් අද අපි ගේන්නේ රාගම නගරයට කදාන නගරයට ඉතාමත් ළඟින් ආංකාවත් දෙමාළ නිවසක් ගැන තොරතුරු. ඉතින් යාළුවනේ මේ නිවස ගැන කියනවා නම් මේ නිවස ලක්ෂ 55ක් අඩු කරලා දෙන්නේ බැංකු ලෝන් වලටත් ගන්න පුළුවන් නිවසක් මේක. හයි යාළුවනේ, හැම දවසම වගේ වීඩියෝ එකට යන්න කලින් කරන පුංචි පුංචි ඉල්ලීම අදත් කරනවා. ඒ මොකද්ද? ඉතින් අපේ YouTube නායිකාව වන SS Property YouTube නායිකාව subscribe කරන්න, මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඉතින් යාළුවනේ මේ ඉල්ලීම මතක් කරන ගමන් අපි යමු අද ගේන නිවසට. ඉතින් අද අපි ගේන නිවස මේ තියෙන්නේ. ඉතින් ඔයාලට මේ දිස්සන්නේ මේ නිවසේ ඉදිරිපස පෙනුනේ මේ රෝලර් ගේට් එක සහ විකට් ගේට් එක. අපි දැන් ඇතුළට යමු. ඇතුළට ගියාම මේ ආකාරයට තමයි මේ නිවස පේන්නේ. ඉතින් මේ තියෙන්නේ මේ අලංකාරවත් දෙමාළ නිවසේ ඉදිරිපස පෙනුම. ඉතින් මං දැන් පෙන්නන්නේ ඔයාලට මේ නිවසේ ගාඩන් ඒරියා එක සහ කාර් පාකින් ඒරියා එක. ඉතින් මෙතන කාර් දෙකක් නවත්ත ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ මේ නිවසේ ප්‍රධාන දොරටුව. ඉතින් ප්‍රධාන දොරටුවෙන් අපි දැන් ඇතුළට යමු. ඇතුළට ගියාම මේ ආකාරයට තමයි මේ ලංකාව දෙමාළ නිවසේ ප්‍රධාන සාලය දිස් වෙන්නේ. ඉතින් යාළුවනේ මේ තියෙන ප්‍රධාන සාලේ තව ෆොටෝ එකක්. ඉතින් යාළුවනේ මේ ෆොටෝ දුරවන වෙලාව වගේ පේන්නේ මේ ෆොටෝ ක්වොලිටි නෑ. ඉතින් අපි ගත්ත ෆොටෝ නෙවෙයි, ඒකට සමාව දීලා සිටිනවා. ඉතින් මේ තියෙන මේ නිවසේ බෙඩ්රූම් මේ වගේ බෙඩ්රූම් හතරක් තියෙනවා. ඉතින් බෙඩ්රූම් හතරෙන් තව බෙඩ්රූම් එකක් තමයි මම මේ පෙන්නන්නේ ඔයාලට. ඉතින් දැන් අපි යමු මේ නිවසේ පැන්ටි කබඩ් සහිත මුහුතැන්ගෙයට. මේ තියෙන්නේ පැන්ටි කබඩ් සහිත මුහුතැන්ගේ. ඉතින් යාළුවනේ මේ පැන්ටි කබඩ් සහිත මුහුතැන්ගේ අපි දැන් කෙලින්ම යන්නේ මේ නිවසේ බාත්රූම් වලට. මේ වගේ බාත්රූම් තුනක් තියෙනවා මේ නිවසේ. ඉතින් පේනවා ඇති මේ අලංකාර නිවසේ බාත්රූම්. ඉතින් දැන් අපි යන්නේ පඩි පෙළට. මේ පඩි පෙළෙන් දැන් අපි උඩ තට්ටුවට යනවා. උඩ තට්ටුවට ගියාම මේ ආකාරයට තමයි මේ නිවසේ රූෆ් ටොප් එක තමයි උඩම තට්ටුවේ තියෙන්නේ. මේ තියෙන්නේ මේ නිවසේ බැල්කනි ඒරියා එක. බැල්කනි ඒරියා එකෙන් අපි පල්ලෙහා බැලුවොත් මේ ආකාරයට තමයි පේන්නේ. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ මේ නිවසේ අවුට්සයිඩ් බාත්රූම් එකක්. ඉතින් මේ සෙවන් ටොයිලට් එක. ඉතින් දැන් අපි යමු මේ නිවසේ විස්තර බලන්න. ඉතින් මේ අලංකාර නිවසේ විස්තර කියනවා නම් පර්චේස් අටක සින්නක් කරන ඔප්පුව ප්‍රධාන සාලේ නිදන කාමර හතරයි, නාන කාමර තුනයි, කෑම කාමරය, ටීවී ලොබි ඒරියා එක, පැන්ටි කබඩ් සහිත මුහුතැන්ගිය වාහන දෙකක් නැවැත්විය හැකිය. බටුවත්ත නගරයට ඉතින් කිලෝමීටර් 1යි, ගණේමුල්ල නගරයට කිලෝමීටර් 6යි, රාගම නගරයට කිලෝමීටර් 4යි මීටර් 500යි. ඉතින් යාළුවනේ මේ නිවසේ මිල කියන්නේ මිල ලක්ෂ 230යි. කලින් තිබූ මිල ලක්ෂ 85යි. ඉතින් යාළුවනේ බැංකු ණය පහසුකම් ඔස්සේ ගන්නවා නම් මේ නිවසේ මිල අන්තිම මිල ලක්ෂ 240යි. ඉතින් වැඩිදුර විස්තර සඳහා අමතන්න 071 5 903 663. ඉතින් යාළුවනේ අදට යනවා සුබ දවසක්.